Thank you. හොඳයි නේද? වටිනව නේද? හරි කැමති නැද්ද? නෑ. ඔය සතුටුයි ඉතින්. YouTube channel එකෙන් මේව හම්බෙලා තියෙනවද? නෑ කවදාවත් නෑ. චාන්ස් එක බලමු. දම් පාට ඉන්න ඉන්න දම් පාට කොළ පාට කහ පාට. මොකද කැමති පාට? දම් පාට 500 කොළ පාට 1000 කහ පාට 5000. අපි සවිය YouTube channel එකෙන්. ආ. එහෙම නෑ. කොහෙද මේ යන්නේ? අඳුරගත්තේ නෑ නේ හලෝ. අඳුරන්නේ නෑ තමයි. මේ මම YouTube channel එකකින් පාට තුනක් තියෙනවා. දම් පාට කොළ පාට කහ පාට. කොයි පාටද වැඩියෙන් කැමති? ආනු එයාගෙන් බලන්න. දම් පාට කොළ පාට කහ පාට. කොයි පාටද වැඩියෙන් කැමති? කහ පාට. කහ පාටේ තියෙන මුදල් නෝට්ටුව මොකද්ද? 5000 කොලයක්. සවිය කියලා YouTube channel එකක්. බලන්න. Thank you. Thank you. හොඳයි නේද? වටිනව නේද? කොහෙද මේ යන්නේ? පොළට යනවා බෙහෙත් ගන්න යනවා ළමයාට. එහෙමද? එහෙනම් මේ 1000 5000 ඔයාලගේ වැඩවලට පාවිච්චි කරගන්න. එහෙනම් හරි. මාමේ මාමේ මාම ගියා. ආ මාමට ඇහෙන්නේ නෑනේ බලව කණ්ණාඩිය ඔස්සලානේ. මෙහෙ එන්න පොඩ්ඩක්. මම පාට තුනක් කියනවා. දම් පාට, කොළ පාට, කහ පාට. මොන පාටද වැඩියෙන් කැමති? සවිය YouTube channel එකෙන් පාට තුනක් කිව්ව නේද? දම් පාට, කොළ පාට, කහ පාට. මොන පාටද වැඩියෙන් කැමති? දම් පාටද කියන්නේ. දම් පාටට. දම් පාටෙන් තියෙන මුදල් නෝට්ටුව මොකද්ද? 500 නේද? ආ මොකෝ පුතා මේ ඔයා සවිය YouTube channel එකෙන් මෙහෙම දේවල් කරන හොඳයිද? ඔයා ඉතින් කොළ පාට කිව්ව නම් ඔයාට 1000ක් දෙනවා. මේ ඒ කියන්නේ මොකද හිතෙන්නේ? ඈ? හොඳයිද channel එක? ඒක හොඳයි. කාට හරි සවියක් වෙනව නේද? වයසක කෙනෙකුට ඉතින් ඒ වගේ මෙන්න මෙතන බලන්න අර දැනීමක් ආවෙ මං කියෙව්වා. ඔව්. වයසක දෙන්නෙකුගේ ආ වතුර මෝටරේ ගලවන් ගිහිල්ලා ආ හා. තවත් ඉන්නේ අරක ගහලා වතුර ගලවන් ගිහිල්ලා එමල දරුවොත් නෑ කවුරුත් නෑ අඩි 300ක් විතර කන්දේ තියෙන්නේ. ආ ඇත්තද? එච්චර එහෙ ගිහිල්ලත් ගලවගෙන නේ? ඒක ගහලා තියෙනවා අපි දෙන්න මරා දාලා මොකද කරන් ගියා නම් පින් සිද්ධ වෙනවා ඔයගොල්ලන්ට. හරි thank you පුතා. හරි එහෙනම් හොඳයි සරණයි. සවිය YouTube channel එකෙන් මම පාට තුනක් කියනවා කැමති පාටක් තෝරගන්න. දම් පාට, කොළ පාට, කහ පාට. දම් පාට. දම් පාට. දම් පාටෙන් තියෙන නෝට් එක මොකද්ද? මුදල් නෝට් එක. 500. මං කිව්ව පාට තුන මොකද්ද? දම් පාට, කොළ පාට, කහ පාට. දම් පාට 500, කොළ පාට 1000, කහ පාට 5000. 5000. එහෙනම් හොඳයි. Thank you. Thank you. හරි. හොඳයි නේද අපේ channel එක? සවිය බලන්න. හරි. හරි හරි. දම් පාට, කොළ පාට, කහ පාට. මොකද කැමති පාට? දම් පාට කොළ පාට කහ පාට. ඔව්. ඇයි? කියන්නකෝ. චාන්ස් එකක් තියෙනවා. කහ පාට. කහ පාට. කහ පාට. කහ පාටෙන් තියෙන මුදල් නෝට්ටුව මොකද්ද? ඊයේ කොලේනේ? නෑනේ. ආ ඒ කොලේ 5000. 5000. එහෙනම් ඔයාගේ චාන්ස් එක. අපි සවිය YouTube channel එකෙන්. ආ. එහෙම නෑ. තරහයි මට. අයියෝ. හරි නේද එහෙනම්? හොඳයිද අපේ channel එක? සවිය. තමයි බලන්න ඉතින්. ඌ බලන්න. ආ බලන්න කියන්නේ සවිය හොඳ. ඔව්. එන්න. මාමේ මාමේ නවත්තන්න පොඩ්ඩක්. කොහොමද කොහෙද මේ යන්නේ? මං වැඩ කරන පුතේ. වැඩකට යන ගමන්? ඔව්. මාමේ මම පාට තුනක් කියනවා හොඳේ. හා හා. කැමති පාටක් තෝරගන්න. හා හා. චාන්ස් එක බලමු. බෑ බෑ. දම් පාට ඉන්න ඉන්න. දම් පාට කොළ පාට කහ පාට. මොකද කැමති පාට? කියන්නකෝ. වැඩ? එහෙනම් මං යනවා. ආ රයිට්. දම් පාට කොළ පාට කහ පාට. කොළ පාට. කොළ පාටෙන් තියෙන නෝට්ටුව මොකද්ද? ඒ 1000. 1000 තමයි. එන්න. ආ මෙන්න. හොඳයි නේද? හොඳයි. කොහෙද මේ යන්නේ? මං ගෙදර යන්නේ. ගෙදර යන්නේ? එහෙනම් අපි ගිහිල්ලා එන්න. බුදුසරණයි. පාට තුනේ තරගයක් තියෙන කරමුද? මොකද්ද? එක පාටක් තෝරගන්න. පාට තුනක් තියෙනවා. දම් පාට, කොළ පාට, කහ පාට. ඔය අඳුරන් ඉන්න තරගයක් කරන්න බෑනේ. හරි කැමති නැද්ද? නෑ. අයියා මොකද කියන්නේ? පාට තුනක් තියෙනවා. දම් පාට, කොළ පාට, කහ පාට. කැමති පාට තෝරගන්න. තරගෙ මොකද්ද ඉතින්? පාට තුන තරගෙ කොන්දේසි කියන්න එපා. කොන්දේසි මුකුත් නෑ. තරගෙට ඉදිරිපත් වුණා නම් වාසි තමයි. ඒ කියන්නේ මොනවද? දම් පාට එන්න. අර මොකද කියන්නේ? ඔහොම නිකන් තරග තියෙනවද? මම YouTube channel එකේ. අපේ වාසියන තරගයක් ඔයාලා වාසියන තරගයක්ද? මම YouTube channel එක සවිය කියලා. ආ. දම් පාට මේ කොලේනේ මේ මුදල් නෝට්ටුව දම් පාට එකනේ. 500. හරි thank you very much හොඳේ. හරි. එහෙනම් අපි ගියා. හොඳයි නේ channel එක? හොඳයි නේ එන්න. සවිය බලන්න හොඳේ. හරි හරි. සවිය. දම් පාට, කොළ පාට, කහ පාට. ඔයාගේ චාන්ස් එක බලන්න. කහ. ලොකු චාන්ස් එකක්. මං YouTube channel එකකින් සවිය කියලා. Thank you. එහෙනම් හරි. මොකද හිතෙන්නේ? ඔය සතුටුයි ඉතින්. YouTube channel එකෙන් මේව හම්බෙලා තියෙනවද? නෑ කවදාවත් නෑ. නෑ නේ. හොඳයි නේද අපේ channel එක? හොඳයි හොඳයි. සවිය. නේ? සවිය. ඕකේ හරි. හරි, බයි. thank you. බයි. තැඹිලි දංගලක් දෙමුද? ඔය මාත් අපිට දෙන්න පුළුවන්ද? දන්සලක් දෙන්න හදන්නේ. හරිද? මම සල්ලි දෙනවා. ආ සල්ලි. මොන මාම තමයි දන්සල දෙන්නේ.